එක්තරා පුද්ගලයෙකු කාන්තාවකගෙන් මෙහෙම ඇසුවා. ඔබ රැකියාවක් කරන කෙනෙක්ද නැත්නම් ගෘහණියක්ද? ඇය මෙසේ පිළිතුරු දුන්නා. ඔව්, මම පූර්ණකාලීන ගෘහණියක්. මම දවසට පැය 24ක් වැඩ කරනවා. මම අම්මා කෙනෙක්, බිරිඳක්, දියණියක් සහ ලේලියක්. ඒ වගේම මම ඔරලෝසුවක්, සූපවේදිනියක්, සේවිකාවක්, ගුරුවරියක්, වේටර්වරියක්, සාත්තු සේවිකාවක්, ආරක්ෂක නිලධාරිනියක්, සිත් සනසන්නියක් සහ උපදේශිකාවක්. මම නොකරන දෙයක් නෑ. මම මෙඩිකල් ලීව් හාෆ් ඩේ ගන්නේ නෑ. දවල් දවස පුරාම වගේම රෑ පුරාමත් මම වැඩ කරනවා. ඇමතුමක් ලැබුණු සැනින් මම සේවයට වාර්තා කරනවා. මේ හැම දේම වෙනුවෙන් මට ලැබෙන්නේ එකම එක වාක්‍යයක් විතරයි. ඒ තමයි දවසම ගෙදර ඉඳලත් ඔයා මොනවද කළේ කියන එක.